ලක්ෂ 6 දීලා එක සින්දුවක් හරි ගහපන් කියලා තමයි ග්‍රවුන්ඩ් එකට එව්වේ. 1:20ට මූ ටයිම් විනාඩි 10 තියෙන කියලා බැලලා ගියා යන්න පස්සේ. දැන් ඔයාලා සල්ලි ගෙවනවනේ පොලිසියට. ඔව්, මේක පොලිසියටත් සල්ලි ගෙව්වා. ඒ කියන්නේ VR කඩන්න ගෙවනවනේ. VR කඩන්න ගෙව්වා. එතකොට ෂෝ එකෙත් ඉතින් ප්‍රශ්න මොකුත් තිබුණේ නෑ. 1:20 වෙනකම් අපි ගැහුවානේ. ගහලා මේ වස්තිලා ආවට පස්සේ 12:51 තමයි වස්තිලා ග්‍රවුන්ඩ් එකට ආවේ. ඇවිල්ලා ලක්ෂ 4ක් වස්තිලාට දුන්නා. ඊට පස්සේ වස්තිලා ඇවිල්ලා ටයිම් මගේ හින්දා ඊට පස්සේ කිව්වා එන එක සින්දුවක් ගහපන් කියලා ලක්ෂ 2ක් ආයෙ හතරක් දුන්නා. හතරක් ඇකවුන්ට් පේමන්ට් තියෙනවා දාලා තියෙනවා. ඒතර ලක්ෂ 2 හතර දුන්නා. ලක්ෂ 6 දීලා එක සින්දුවක් හරි ගහපන් කියලා තමයි ග්‍රවුන්ඩ් එකට එව්වේ. 1:20ට මූ ටයිම් විනාඩි 10 තියෙන කියලා බැහැලා ගියා යන්න වස්තිලා. ඒ බැහැලා ගියාපු විනාඩිය ඉඳන් තමයි ඇනවුන්ස් කරපු මනුස්සයාත් ඉතින් කිව්වා මෙහෙමයි 1:15ට මේක නවත්තනවා. ඒ නිසා මේ 1:15ට කාලේ ඉවරයි. ඒ හින්දා 1:20 1:15ට නවත්තනවා කියලා බෑන්ඩ් එකට නන් ස්ටොප් එක ගහන්න දෙනකොටම මේ හිටපු මිනිස්සු ටික ෆෝම් වෙලා දෙන්න ගත්ත සෙට් එක. මෙතන ඉන්න මිනිස්සුන්ගේ මේ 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 කියලා තමයි ඉතින් උනේ ඉතින්. කිසිම මේ මේ එකක් නෑ, පොලිසිය කිසිම ඇක්ෂන් එකක් ගත්තේ නෑ, නිකන් බොරුවට කෑ ගැහුවා විතරයි. ඒ අර නිකන් පිටිපස්සට දිව්වා මේ මේ මොකක් හරි අපි ඇක්ෂන් එකක් ගන්න ගන්න මොකක් හරි ගන්න කිසිම ඇක්ෂන් එකක් ගත්තේ නෑ. කෝටි කීයක විතර පාඩුවක්ද? අපේ ඔක්කොම අපිට නම් කෝටි 4ක් විතර පාඩුවක් තියෙනවා. මේක.